හරි. දැන් variable declaration එක කතා කරා. ඊට පස්සේ variable වලට අදාළව value ආදේශ කරගන්නේ කොහොමද කියලා කතා කරා. මේ විදිහට දේවල් වල ඉගෙන ගත්තා. දැන් අපිට constant variable එකක් කොහොමද හදන්නේ කියලා ඔන්න කතා කරන්න පුළුවන්. ඉස්සෙල්ලා මම කිව්වා variable එකක් කියපුවාම ඒකේ නමේම තියෙනවා ඒක වෙනස් වෙන්න පුළුවන් ඕනෙම වෙලාවක. හැබැයි මේ constant variable එකක් කියපුවාම මම පැහැදිලි කරා එයා වෙනස් වෙන්න බෑ. වෙනස් වෙන්න බෑ කියන්නේ එයාගේ බවුන්ඩරිය තුල එහෙම නැත්නම් එයාගේ සීමාව තුල එහෙමත් නැත්නම් මෙයාගේ ප්‍රෝග්‍රෑම් එක ඉවරනකම් අපි හැදුවොත් එහෙම කොන්ස්ටන්ට් විදියට ඔයා නියතයි ඔයාට කිසි වෙලාවක වෙනස් වෙන්න බෑ මොන බලපෑමක් ආවත් ඔයා නිශ්චිතව ඔයාගේ වැලියු එක තියාගෙන ඉන්න ඕන. මෙන්න මේ විදිහට තමයි අපි මෙයාලව ඩිෆයින් කරන්නේ. ඒක නිසා අපිට පාවිච්චි කරන්න පුළුවන් මේකට මෙතඩ් දෙකක් constant variable එකක් අපි හදද්දී එකක් තමයි define එක පාවිච්චි කරලා එහෙම නැත්නම් define කියන එක use කරලා අනිත් මෙතඩ් එක තමයි constant කියන එක ෂෝට් කරලා අපි const කියන එක පාවිච්චි කරනවා මේ keyword එක පාවිච්චි කරලා අපිට පුළුවන් දෙවෙනි මෙතඩ් එකට අදාළව constant variable එකක් declare කරගන්න. හරි. ඉස්සරවම අපි define කියන එකට අදාළව example එකක් බලමු. මේක තියෙන ඉස්සරවම constant variable එක පාවිච්චි කරලා තියෙන්නේ constant කියන keyword එක පාවිච්චි කරලා. ඊට පස්සේ තමයි define එක තියෙන්නේ වෙනසක් නැහැ. මම මේ ටික practically පෙන්නන්නම් ඒක ලේසි. code block එකට නැවත යනවා. හරි ඔයාලගේ ස්ක්‍රීන් එක පැහැදිලිව පේනවා. එහෙනම් ඉස්සරවම අපි කරන්න ඕනේ. දැන් ඔයාලට මෙතන පේනවා බලා ගන්න පුළුවන් මේ ටික කොළ පාටින් තියෙනවා. ඒවා යටින් අපිට දාගන්න පුළුවන් අපි define කරන එක. ඔයාලට hashtag එක දාපු ගමන් මෙන්න මේ වගේ ටිකක් බලා ගන්න පුළුවන් define elif def ඊට පස්සේ මේ වගේ ගොඩක් දේවල් බලා ගන්න පුළුවන්. undefined define මේ වගේ. දැන් අපි කරන්න ඕනේ මොකද්ද? define කරගන්න එක. ඔන්න define කියන keyword එක දාගත්තා. ඒකත් පෙන්වන්නේ කොළ පාටින්ම තමයි. හැබැයි include කියන එක නෙමෙයි දැන් කරන්නේ define කියලා වෙනම දෙයක් තමයි මෙයා සිද්ධ කරන්නේ. define කියලා දාගත්තා මම මෙතනදී value කියලා එකක් පාවිච්චි කරනවා. value එක 30යි කියලා. දැන් මේකෙදි කියන්න ඕනේ දේවල් ටිකක් තියෙනවා. hash define කියලා දාන්න ඕන අනිවාර්යෙන් define කියන method එක පාවිච්චි කරනවා නම් මේක තමයි ලේසිම method එක. අනිත් එකත් අමාරුවක් නෑ. ඒනොට ඒකට සාපේක්ෂව මේක තමයි නිකන් ලේසිම එකක් විදියට තේරෙන්නේ. එහෙම නැත්නම් මගේ එක්ස්පීරියන්ස් එකට අදාළව නම් මම නම් මේක තමයි ගොඩක් වෙලාවට constant හදන්න පාවිච්චි කරන්නේ. ලේසියෙම පාවිච්චි කරන්න පුළුවන් නිසා. define කියලා දැම්මා. ඊට පස්සේ ඔයාලා දැන් පාවිච්චි කරන්නේ මොකක් හරි x හරි y හරි value කියලා හරි keyword එකක් variable name එකක් මේ variable name එක ඊට පස්සේ අපි පාවිච්චි කරන්න ඕනේ body space එකක් තියලා මේ විදිහට value කියලා මම මෙතන පාවිච්චි කරා define ඊට පස්සේ value ඊට පස්සේ අපි දැන් මෙතන පාවිච්චි කරා වගේ value 1 සමානයි 100යි කියලා දුන්නා වගේ දැන් මේ සමාන ලකුණු මොකුත් අපි පාවිච්චි කරන්නේ constant එකක් define කරද්දි මේ define කියන method එක පාවිච්චි කළා spaces විතරයි තියෙන්නේ මැදින් value ඊට පස්සේ 30 කියලා මම දාගෙන තියෙනවා මේ විදිහට අවසාන semicolon නම මොකුත් එන්නේ නැහැ මේකෙදි ඔච්චරයි තියෙන්නේ ඔන්න ඔය ටික දැම්මා ඊට පස්සේ දැන් මම මෙතන මේ තියෙන මෙතන value 1 එක වෙනස් කරනවා value 1 වැඩි කරනවා value
දැන් ඔයාලට මෙතන පේනවා hashtag එකත් එක්ක value කියලා එකක් තියෙනවා. මම දැන් මේක තමයි දෙන්නේ. ඔන්න value කියලා දුන්නා. දැන් ඊට පස්සේ මම බලන්නේ මෙතන output එක value 1 ගේ data type එක integer. හරි. ඔන්න ඔය විදිහට තියෙනවා. දැන් මේක අපි ඉස්සරවම build කරගත්තා, ගැටලුවක් නැහැ, error එකක් නැහැ. ඔන්න දැන් run කරා. දැන් මෙතන බලා ගන්න පුළුවන් before changing value එක 100යි, after changing value එක 3000යි. දැන් ඔයාලට පේනවා මෙතන දැන් එකපාරට මේකත් මේක අස්සෙම මෙහෙම තියෙබ්බා කියලා අපි හිතමු. ඒ කියන්නේ මේ header file අස්සෙම මේ ඔක්කොම කොළ පාටින්නේ පේන්නේ. දැන් කාට හරි එකපාරට දැක්කම මේකත් header file එකනද කියලා නිකන් ඔහේ උඩින් පල්ලෙන් බලාගෙන කියපු එක්කෙනෙක් කියලා අපි හිතමුකෝ. මේ ප්‍රෝග්‍රෑම් එක මොකක් හරි assignment එකකට හම්බුනාට පස්සේ එකපාරට හොයාගන්න බෑ, අඳුරගන්න බෑ මේක මේ header file එකක් නෙමෙයි කියලා. කොහොම හරි දැන් මේකත් header file එකක් කියලා එකලාවට හරි දැකලා ඉතුරු ටික normal බලාගෙන යනවා දැන්. බලාගෙන ගියාට පස්සේ දැන් අවුලක් නැහැ. value 1 කියලා integer data type එකකුත් හදලා තියෙනවා. value 2 කියලා float එකකුත් තියෙනවා. value 3 කියලා char එකකුත් තියෙනවා. මේ විදිහට values ආදේශ කරලා තියෙනවා දැන්. ගැටලුවක් නැහැ. මෙතන නිකන් අවුලක් නැහැ. ඊට පස්සේ before changing value එකත් ඔන්න දැන් ගැටලුවක් නැතුව ගන්නවා. මෙතන 100යිනේ දීලා තියෙන්නේ. අවුලක් නැහැ. එහෙනම් මේකට output එක කොහොමද එන්නේ? 100යි. හරි. ඒක confident උත්තරේ දානවා. ඊට පස්සේ ඊළඟට එනවා value 1 එකට value 1 multiply value අම්මට සිරි. දැන් මෙතන value කියලා මොකුත් බලා ගන්න නැහැ. දැන් මෙතන හදලා තිබ්බෙම value 1 එකයි value 2 එකයි value 3 එකයි විතරයි. මොකද දැන් සාමාන්‍ය අපි මෙතන constant එක define කරනවා method දෙකක් පාවිච්චි කරනවා කිව්වා. පළවෙනි එක hash එකයි define එකයි. දෙවෙනි method එක තමයි constant කියලා keyword එක පාවිච්චි කරලා හදන එක. මේකෙදි අපිට පුළුවන් අර විදිහටම value සමානයි 30යි කියලා දෙන්න. එතකොට ඔන්න මේ value කියන එක කෙනා තමයි constant එකක් විදිහට හැදෙන්නේ. හැබැයි දැන් මේ අවස්ථාවේදී constant කියන keyword එක පාවිච්චි කරලා හදන method එක නෙමෙයි පාවිච්චි කරලා තියෙන්නේ define එක. දැන් define එක අපි දැක්කේ නෑ උඩ අර එකපාරට අස්ස කොළ පාට අස්සේ තිබ්බ නිසා. දැන් එතකොට ඔන්න දැන් මෙතෙන් ආව දැන් value කියන එක හොයාගන්න බෑ. දැන් එතකොට මේකෙදි එකපාරට confuse වෙනවා. මේක මේ printing mistake එකක් වෙන්න ඇති. මෙතන මේ එක තියෙන්න ඕන එකක්. මේ එක missing වෙලා තමයි type වෙලා තියෙන්නේ. ඒක නිසා මේකේ value එක මේ දැන් 100යි වැඩි කරාම 10000යි නෙන්නේ. ඔන්න ඔය විදිහට output එක දැම්මා. ඊට පස්සේ මේක submit කරලා දැම්මා. ඊට පස්සේ answer එක බලද්දි තමයි තේරෙන්නේ මේකේ output එක 3000යි එන්නේ කියලා. ඔන්න මේ වගේ දේවල් ඕනි තරම් වෙන්න පුළුවන් ඔයාලට assignment කරද්දී quiz කරද්දී මේ වගේ නොසැලකිලිමත්කම නිසා. දැන් ඔයාලා හරියට ඉගෙනගෙන යන නිසා මේ විදිහට method දෙකක් තියෙනවා. සමහර අය ඇත්තටම දන්නේ නැහැ constant කියලා දාලා තිබ්බොත් විතරයි නිකන් හරි බලපු ගමන් තේරුම් ගන්න මේක constant එකක් කියලා. නැත්තම් ජීවිතේට මේකේ මේ define එකෙන් මෙතනත් කරලා තියෙන්නේ constant එකක් හදන විදිය කියලා දැනන් හිටියේ නැත්තම් කවුරු හරි මේ output එක අර ඉස්සලා කියපු විදිහට තමයි ඕන කෙනෙක් තේරුම් ගන්නේ. මේක constant එකක් කියලා ජීවිතේට හිතන්නේ. හරි. එතකොට දැන් මෙතන කිසිම දෙයක් බලා ගන්න නෑ. මේකේ වෙන්න ඕනේ දේවල් ටික උඩින් අපි define කරලා තියෙන්නේ. value එකේ value එක කීයද කියලා 30යි කියලා මේ විදිහට මෙතන තමයි define කරලා තියෙන්නේ. දැන් මෙතන අපි හිතමු x කියලා දුන්නා කියලා. දැන් මෙතෙන්ට x දැම්මා. ඔන්න දැන් මේක run කරත් අර output එක මේ විදිහට බලා ගන්න පුළුවන් 3000යි කියලා මෙනවා. දැන් එකපාරට මේ program එකේ කවුරු හරි බැලුවොත් එහෙම කොහෙද මේක x එකක් දාලා තියෙන්නේ මේ විදිහට කියලා. එතකොට නිකන් හරි උඩේ ඉඳන් හරියට බලාගෙන ආවොත් ඔන්න මෙතන නම් x එකක් තියෙනවා. හැබැයි මේක කියලා තියෙන එක දෙය තේරෙන්නේ නැහැ. 30ක් කියලා එකක් තියෙනවා. ඊට පස්සේ මේකෙන් ගුණ කරලා මොකක් හරි අපි හිතමු MCQ වල ආන්සර් ටිකක් තියෙනවා. ගැලපෙන්න දැන් මේ වගේ ඔයාලා දන්නවා ආන්සර් දෙනකොට ඒ කියන්නේ ළමයි ඒ කියන්නේ පිළිතුරු ලියන එක්කෙනා හිතන්න පුළුවන් ඕනම විදිහකට උත්තර තියෙනවා ඒකේ. එයාට මේකේ 100 වැඩි කිරීම 100 කියලාත් උත්තරයක් තියෙනවා. ඊට පස්සේ 100 වැඩි කිරීම 30 කියලාත් උත්තරයක් තියෙනවා. තව මොකක් හරි මේ අදාළ නැති උත්තරයකුත් තියෙනවා. තව මොකක් හරි මේ වගේ උත්තර 4ක් විතර බලා ගන්න පුළුවන්. එතකොට මේකෙදි අපි දැනගෙන ඉන්න ඕන හරියටම මෙතනදී මොකද්ද වෙලා තියෙන්නේ. දැන් ඔයාලට සාමාන්‍යයෙන් මේ ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් වල තියෙන තව ගැටලුවක් තමයි මොකක් හරි කෝඩ් එකක් දීලා මේ කෝඩ් එකක් දාලා අවුට්පුට් එක අහලා තිබ්බොත් එහෙම
ඉස්සරම කරන්න ඕනේ කෝඩ් එකේ ගොඩක් දේවල් ඔයාලා දන්නේ නැති වුණත් ඉස්සරම කෝඩ් එක හොඳට කියවන්න ඕනේ. කියවන්න කියන්නේ මුලින් ඉඳන් අගට හරියට ස්ටෙප් බයි ස්ටෙප් තමයි බලන්න ඕනේ. මොකද සාමාන්‍යයෙන් අපි දැන් මේ කතා කරන ප්‍රෝග්‍රෑමින් වලදී මේවා ලයින් බයි ලයින් යන්නේ 1 2 3 4 5 6 7 මේ වගේ තියෙනවා ලයින්. දැන් ඔයාලා මෙතනත් බලා ගන්න පුළුවන් මේ පළවෙනි ලයින් එකේ ඉඳලා මම මෙතන ඩොට් එකක් දාන්නම් මේ රතු පාට ඩොට් එකක් දාපු ලයින් එකේ ඉඳලා මේ විදිහට 1 2 3 4 5 6 ඔය විදිහට ගිහිල්ලා මෙතන දැන් ලයින් එක ඉවර වෙන්නේ 26න් 26න් ඉවර වෙනවා මේ 27 ඊළඟට පටන් ගන්න එක මේ වෙනකොට ලයින් 26ක් ගිහින් තියෙනවා. දැන් අපේ ප්‍රෝග්‍රෑම් එකේ මොකුත් ෆන්ක්ෂන් අනම්මනම් පාවිච්චි කරලා නැහැ නේ තාම. මේන් ෆන්ක්ෂන් එක තියෙනවා. මේන් ෆන්ක්ෂන් එක ඇතුලේ තමයි හැමදේම සිද්ධ වෙන්නේ. ඊට අමතරව අපි මොකුත් ෆන්ක්ෂන්ස් තව අලුතෙන් දේවල් මොකුත් පාවිච්චි කරලා නැහැ. එහෙනම් මේ වගේ කෝඩ් එකක සාමාන්‍යයෙන් අපි රීඩ් කරන්න ඕනේ මේ පොලිම එහෙම නැත්නම් මේ ලයින් එක කියවලා ඉවරලා ඊළඟට දෙවෙනි ලයින් එක. ඊට පස්සේ තුන්වෙනි ලයින් එක. මේ විදිහට ලයින් බයි ලයින් තමයි අපි රීඩ් කරගෙන යන්න ඕනේ. එතකොට අපිට ඕනම ප්‍රෝග්‍රෑම් එකක් සරලව තේරුම් ගන්න අවුට්පුට් ගන්න මෙන්න මේ මෙතඩ් එක පාවිච්චි කරන්න පුළුවන්. දැන් ඇත්තටම මේ පොඩි ප්‍රෝග්‍රෑම් එකම ඔයාලට MCQ එකක් විදිහට අහලා තිබ්බත් මේකේ අවුට්පුට් එක මොකක්ද කියලා ලොකු දෙයක් කරන්න නෑ. හරියට මුලින් ඉඳන්ම කෝඩ් එක ඉස්සෙල්ලා කියවන්න ඕනේ. මොකද්ද මේ ලයින් එකෙන් ලයින් එක කියලා තියෙන්නේ. ඊට පස්සේ සමහර ගණිත කර්ම තියෙනවා මේ දේවල් ඔයාලා try කරලා බලන්න ඕනේ මෙතනම දැන්. මෙතනම මේ වැලියු එකට ආදේශ කරද්දී අපි හිතමු මෙතන වැඩි කරලා දාලා තියෙනවා 3ෙන්. එතකොට මෙතන සම්පූර්ණ වැලියු එක මොකද්ද කියලා තමයි මෙහාට යන්නේ. නැත්තම් එයාට යන්නේ 12.75 වැඩි කිරීම 3. මේ වගේ උත්තරයක් නෙමෙයි. ඒ කියන්නේ මේ වගේ ಗುಣ කිරීමක් එක්ක දෙයක් නෙමෙයි මෙහාට යන්නේ. මෙහාට යන්නේ මේකේ වැලියු එක අපි හිතමු 150ක් ආවා කියලා. මේ උදාහරණයකට කියන්නේ මේ 150 කියන එක තමයි මෙයා ගාව අවසාන උත්තරේ විදිහට තියෙන්නේ. අපිට පේන්න තියෙන්නේ හැබැයි 12.75 වැඩි කිරීම 3 කියලා විතරයි. මේ වගේ දේවල් ඔයාලා සැලකිලිමත්ව මේ දේවල් වලට උත්තර ලියද්දී ඊට පස්සේ මේ වගේ කෝඩ් ලයින් කියවද්දී ඒ දේවල් බලන්න ඕනේ.